සුබ දවසක් ඔයාලා හැමෝටම. මගේ Orion Handcraft YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. මේ තමයි අපි ළඟ තියෙන A grade එකේ full cotton bedsheet material එක. බලන්නකෝ නූල් කඩනකොට පුළුන් වගේ කැඩිලා යනවා. මෙහෙම පුළුන් වගේ නූල් කැඩෙන්නේ හොඳම කොටන් බෙඩ්ෂීට් මැටීරියල් වල. මේක අනිවාර්යෙන්ම ෆුල් කොටන් කියලා කියන්න පුළුවන්. මොකද මේ බලන්න මේකේ නූල් කෑල්ලක් කඩනකොට හරිම පහසුවෙන් පුළුන් වගේ කැඩිලා යනවා. ඒ කියන්නේ මේ මැටීරියල් එක හොඳම කොටන්. මේ මැටීරියල් එක ඇඟට හරිම සනීප මැටීරියල් එකක්. ඒ වගේම හෝදනකොට කිසිම විදියකින් පොඩි වීමක්, කොට වීමක් වෙන්නෙත් නැහැ. පාට යන්නෙත් නැහැ. ඒ වගේම මේ හොඳම හොඳ ෆුල් කොටන් මැටීරියල් එකේ ඇස් කඩාගෙන යන තරම් තද පාට වලින් බෙඩ්ෂීට් එන්නෙත් නැහැ. පේනවනේ ඔයාලටම මේකේ එන්නේ ගොඩක් චාම් ලස්සන පාට. ඔයාලා කලිනුත් දැකලා ඇතිනේ අපේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාලා දන්නවා අපේ මේ ෆුල් කොටන් බෙඩ්ෂීට් වල අපි ගෙනත් තියෙනවා කලින් මේ වගේම ලස්සන පාට වලින් බෙඩ්ෂීට්. මේ බෙඩ්ෂීට් වර්ග කොච්චර ලස්සනද කියනවා නම් මේකෙන් ඔයාලගේ රූම් එකට වගේම ඇඳට ගොඩක් ලස්සන පෙනුමක් ගෙනල්ලා දෙනවා. බලන්නකෝ මේ මැටීරියල් එකේ ලස්සන. මේ මැටීරියල් එක නම් පුංචි බබාලට පවා හොඳම හොඳ මැටීරියල් එකක්. හරිම සුව පහසුයි. මෙම මැටීරියල් එකෙන් 90:90 ප්‍රමාණයේ ලස්සනම ලස්සන බෙඩ්ෂීට් එකයි 18:26 ප්‍රමාණයේ කොට්ට උර දෙකයි ඔයාලට අපෙන් රුපියල් 2100ක් වැනි ඉතා සාධාරණ මුදලකට මිලදී ගන්න පුළුවන්. මේක හොඳම ෆුල් කොටන් මැටීරියල් එක නිසා ඔයාලට මේ බෙඩ්ෂීට් මැටීරියල් එක ගැන කිසිම බයක් තියාගන්න ඕන වෙන්නෙත් නැහැ. එහෙනම් ඉතින් මේ මැටීරියල් වලින් හොඳම කොටන් බෙඩ්ෂීට් ඕන අය ඉන්නවා නම් මම කලින් සඳහන් කරපු නම්බර් එකට WhatsApp message එකක් දාන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. හැමෝටම තෙරුවන් සරණයි.